परम गांभीर अभिधर्म देश श्रवण क्रीमट अपट दशावधारपट अवस्था श्रवण क्रीम अपट अवस्था सरसा दीमट अभिधर्म अपट इगण्यम सदा अपगे आराधना परति वडमुखराव पूज्य पाद तपाणि स्वामी नाट अपश्रुदीना साधुनादि अपत्व आराधना कर सीट अपश्रुदीना तिश्र साहित्य पंचशीली पीट इन अड़ू ए परम गांभीर अभिधर्म देश अपश्रुदीना दिशावधार साधु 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 नमस्कार साधु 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 नमो तस् भगवतो अरहतो सम्मा संबुद्धस् नमो तस् भगवतो अरहतो सम्मा संबुद्धस् नमो तस् भगवतो अरहतो सम्मा संबुद्धस् बुद्धं शरणं गच्छामि बुद्धं शरणं गच्छामि धम्मं शरणं गच्छामि धम्मं शरणं गच्छामि संघं शरणं गच्छामि संघं शरणं गच्छामि द्वितीयंपि बुद्धं शरणं गच्छामि द्वितीयंपि बुद्धं शरणं गच्छामि द्वितीयंपि धम्मं शरणं गच्छामि द्वितीयंपि धम्मं शरणं गच्छामि द्वितीयंपि संघं शरणं गच्छामि द्वितीयंपि संघं शरणं गच्छामि तृतीयंपि बुद्धं शरणं गच्छामि तृतीयंपि बुद्धं शरणं गच्छामि तृतीयंपि धम्मं शरणं गच्छामि तृतीयंपि धम्मं शरणं गच्छामि तृतीयंपि संघं शरणं गच्छामि तृतीयंपि संघं शरणं गच्छामि तिसरण गमनं सम्पूर्णं अमभन्ते पानातिपाता वीरमणी सिक्कापदं समादियामि पानातिपाता वीरमणी सिक्कापदं समादियामि अदिन्नादाना वीरमणी सिक्कापदं समादियामि अदिन्नादाना वीरमणी सिक्कापदं समादियामि कामी सुमिच्चाचारा वीरमणी सिक्कापदं समादियामि कामेषु मिच्छाचार वीरमणि सिक्खापदं समादियामि मुसावादा वीरमणि सिक्खापदं समादियामि मुसावादा वीरमणि सिक्खापदं समादियामि सुरामीरय मचिपमा दट्टाना वीरमणि सिक्खापदं समादियामि सुरामेरे मज्जपमादट्टाना वीरमणि सिक्खापदं समादियामि मीतिसरण सहित ऊ मीतिसरण सहित पंचशीलय पंचशीलय मार्गफल मार्गफल निवन अवबोध वीम पिनिसम निवन अवबोध वीम हेतु वेवा तिसरणेन साद्धिं पंचशीलं धम्मं साधुकं सुरक्षितं कत्वा अप्पमादेन सम्पादेत आम भन्ते साधु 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 समन्ता चक्रवालीसु अत्रा गच्छन्तु देवता सद्धम्मं मुनिराजस्य सुनन्तु सग्गमोक्खदम् धम्मसवनकालो अयं बदन्ता धम्मसवनकालो अयं बदन्ता धम्मसवनकालो अयं बदन्ता
साधु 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 नमो तस् भगवतु अरहतु सम्मा संबुद्धस् नमो तस् भगवतु अरहतु सम्मा संबुद्धस् नमो तस् भगवतु अरहतु सम्मा संबुद्धस् साधु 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 करुणावंत गुणबर सत्पुरुष पिंगवत्नी रत्नपुर पदिंची सुपिंगवत् व्यापारिक जयलाल प्रेमसिंह मेतदो मेम मेतनी दूदरुवा अप वेनुवेम मिलदीगेन गुरु पांडुरा कर अपट पूजा कल मिनपुर अमासाध तपवनारा सेनासने सिट अद अपत अपसिसापरेके දැන් නම් ඔය ඇත්තන්ට හැමතිගෙන මොහොත වැටහීමක් තියෙන්න ඕන විශේෂයෙන්ම ඔය ඇත්තන්ගේ එක හිතක් නොවන ඔය පරම්පරාව එක චෛතසිකයක් නොවන ඔය චෛතසික ගුඩ සිතිවිල්ලක් කියලා ගත්තොත් ඒක වැරදි ඒක සිතිවිල්ලක් කියනවට වඩා හොඳම චිත්තචෛතසිකවල ක්‍රියාකාරකම් කියන එකත් හේතුඵල ධර්මයන්ගේ ක්‍රියාකාරීත්වයක් වූ ඔය විඥාන වේදනා සංඥා සංකාරේනොත් එහි කියා පටිපාටිය නරක තේසන් ප්‍රේත අසුර මනුස්ස කියන භූමි පහෙන් දුගති හතර වන සතර අපායේ සුගතිය වන මනුස්ස භූමියේ ඊට ඉහළින් තියෙන චාතුරු මහරජික තාවතිංස යාමතුස්ස නිම්මාරති පාණිම්මිත වසවර්ති කියන ඉදිව්‍ය ලෝක හයෙත් ඒ වගේම ඔය 11 කාම භූමියේ වගේම රූපාවචර 16 භූමිවලත් අරූපාවචර සතරාකාර භූමිවලත් කියන මේ භූමි 31ෙම කෙනෙක්ගේ උප්පත්තියත් ඒ ඒ තැන්වල ජීවත් වෙන අයගේ සිත්වල ස්වභාවයත් ඒ ඒ අයට වැටහෙන තීරණ විදි වගේම කෙලෙස් අඩු වැඩි විදිහට පවතින ආකාරයත් කාම් භූමිවල වැඩි වශයෙන් කෙලෙස් තියෙන විදිහ කොහොමන වගේ කෙලෙස්ද නීවරණ ධර්ම කොහොමද තියෙන්නේ රූපාවචර භූමිවල නීවරණ ධර්ම නැති කරගත්ත හින්දා ඉන්න තත්වයන් තියෙන්නේ මොනවාගේ කෙලස් දේ තැන් වල පහළ විය හැක්කේ අරූපාවචර භූමි නීවරණ ධර්ම වලින් ගොඩාක් දුරට ගිය රූපාවචර තත්ත්වයක් ඉක්මවාගේ හින්දා උසස් තැනක තියෙන කොහොමදෙහි කෙලස් තියෙන්නේ මේ කෙලස් ධර්ම අරූපී නේව සංඥා නා සංඥායත්නේ කියන ඉහළම භූමියේ ඉඳලා පහළම භවයේ යටම තියෙන භූමිය වෙන අවීචී මහ නරක ආදී දක්වාම මේ පවතින විදිහ ගැනීම දැන් ඔය ඇත්තන්ට හොඳ වැටහීමක් තියෙනවා ඇති. ඉතින්දී අද දවසේ කර්ම ගැන ඉගෙනගෙන ඔය ඇත්තන්ට තවදුරටත් කර්ම හැඳින්වීමක් කරනවා. මුලින්ම අකුසල කර්මයේ ගැන පත්‍රිකාව ඔබට ලබා දීලා තියෙනවා. මේ පත්‍රිකාව පෙරලා ගන්න. අකුසල කර්මය. අකුසල කර්මයේ කියුවාම අපිට අකුසල කර්මපත 10කුත් අකුසල කර්මසිත 12කුත් හම්බ වෙනවා අකුසල කර්මපත 10ක් තියෙනවා 1 සතුන් මැදීම අනික සොරකම් කිරීම අනික කාමී වාදවා හැසිරීම අනික බොරු කීම අනික කේලාම් කීම අනික සැරපස වචන කතා කිරීම අනික වැඩ කරන්න නැති හිස් වචන කතා කිරීම අනික අභිත්‍යාවකෙන් දැටි ලෝභය ඒ වගේම ව්‍යාපාදී කියන කීන්තිය හැමතරහව ඒ වගේ මිත්‍යා දෘෂ්ටිය ඇත්තටම තියෙන්නේ වරදවා දැකීම මේවා අකුසල කර්මපත
දහයක් තියෙනවා. ඌවා කියන්නේ අකුසල සිත් වලින්. ඒ නිසා අකුසල කර්ම වෙන සිත් 12ක් තියෙනවා. ඒ වගේම චක්කු විඥාන, සෝත විඥාන, ගහන විඥාන, ජීවහා විඥාන, කාය විඥාන, මනෝ විඥානය. හටගන්න චක්කුප්පසාදේ, සෝතප්පසාදේ, ගහනප්පසාදේ, ජීවහාප්පසාදේ, කායප්පසාදේ හද වස්තු ප්‍රසාද රූපේ විදිහට ඒ ප්‍රසාද රූපත් හයක් තියෙනවා. ඒව තමයි විඥාන හටගන්න ద్వාර වෙන්නේ, දොරටු වෙන්නේ. එතකොට ద్వාර නැත්නම් දොරටුව කියන නමින් හඳුන්වන චක්කු ద్వාර, සෝත ద్వාර, ගහන ద్వාර, ජීවහා ద్వාර, කාය ద్వාර, මනෝ ద్వාර කියන මෙන්න මේ ద్వාර කියන නමින් හඳුන්වන මේ කර්ම සම්පූර්ණ වෙන්න ඌමනා වෙන කාරණා තුනකුත් තියෙනවා. ඒ කාරණා තුනට අපි කියනවා කර්ම ద్వාරය කියලා. ඒතර කර්ම ద్వාර තුනක් තියෙනවා. ඒ තමයි කාය කම්ම ద్వාර, වචී කම්ම ద్వාර, මනෝ කම්ම ద్వාර කියලා. චක්කු විඤ්ඤාණ, සෝත විඤ්ඤාණ ආදී ඒව හටගන්නේ චක්කු ප්‍රසාද, සෝත ප්‍රසාද කියන ප්‍රසාද රූපවල. ඒවා එතකොට ద్వාර කියන ගත්තහම චක්කු ద్వාර, සෝත ద్వාර, ඝාන ద్వාර, ජීව ద్వාර, කාය ద్వාර, මනෝ ద్వාර කියලා ඒවා ద్వාර හයක් තියෙනවා. එතකොට මේවා කර්ම බවටපත් වෙනකොට අපි ඒවා කර්ම ద్వාර කියලා හඳුන්වනවා. කර්ම ద్వාර තුනක් තියෙනවා. ඒ තමයි කාය කම්ම ద్వාර, වචී කම්ම ద్వාර, මනෝ කම්ම ద్వාර. කාය කම්ම ద్వාර, වචී කම්ම ద్వාර, මනෝ කම්ම ద్వාර. හොඳයි කියන්න බලන්න දස අකුසල කර්මපතේ මටත් ඇහෙන්න ඕන. සතුන් මරීම, තොර හොරකම් කිරීම, කාමෙහි වරදවා හැසිරීම, බොරු කීම, වචන කීම, අවිද්‍යා, ව්‍යාපාද. එතකොට සුරාපානයම ඔක්කොම කෙරෙනවානේ. එතකොට පින්වත්නි, ద్వාර බවට පත්වන චක්කු විඥාණයට උපකාර වන චක්කු ප්‍රසාද, සෝත ප්‍රසාද ආදී ගත්තාම කියන්න බලන්න චක්කු විඥාණයට චක්කු ප්‍රසාදී, සෝත විඥාණයට ඒ විදිහට කියන්නේ ටික. චක්කු ප්‍රසාදයේද, සෝත විඥාණයේද, සෝත ප්‍රසාදයේ, ගාන විඥාණයට ගාන ප්‍රසාදයේ, ජීවා විඥාණයට ජීවා ප්‍රසාදයේ, කාය විඥාණයට කාය ප්‍රසාදය, මනෝ විඥාණයට ආදේ වස්තු. හේද වස්තු රූපේ ප්‍රසාදය. එතකොට ඒ විදිහට ඒ කවුණු අවශ්‍ය වුණාට අපි කම්මද්වාර විදිහට කවුණු තුනක් ගන්නවා. ඒ තමයි කාය කම්මද්වාර, වචී කම්මද්වාර, මනෝ කම්මද්වාර කියන බලන්න. කාය කම්ම ద్వාර, වචී කම්ම ద్వාර, මනෝ කම්ම ద్వාර. එතකොට කාය කම්ම ద్వාර කියලා කියන්නේ කාය විඤ්ඤාති රූපේට, වචී කම්ම ద్వාරය කියන්නේ වචී විඤ්ඤාති රූපේට. දැන් මෙතන විඤ්ඤාති රූප කියන දෙක අද විස්තර කරන්න යන නමුත් කෙටි හැඳින්වීමක් කරන්න මොකද්ද කියලා. මොකද මේ විඤ්ඤාති රූප දෙක අපිට 28 රූපවල ඉස්සරහට ඉගෙන ගන්න තියෙනවා. තාම අපි රූප 28 ඉගෙන ගන්න ගත්තේ නැහැනේ. 28 රූපවල ඉදිරියට අපි ඉගෙන ගන්නවා මේ විඤ්ඤාති රූප මොනවද කියලා. කාය විඤ්ඤාතිය, වචී විඤ්ඤාතිය. ඒ කාය විඤ්ඤාතිය, වචී විඤ්ඤාතිය කිව්වහම මෙතන කාය විඤ්ඤාතිය කියන්නේ ශරීර අවයව කියා කරවන චිත්තජ වායුවේ වේගය
ඒ ක්‍රියාවට යෝග්‍ය වන විදිහට ඒ අතට හරවන බල විශේෂය හඳුන්වන්නේ කාය විඤ්ඤාතිය කියලා. ඒක ඉස්සරහට මොන වගේ එකක්ද කියලා තව විස්තර කළ දෙනවා අපි. වචී විඤ්ඤාතිය කතා කිරීමට උත්සාහ කිරීමේදී උවමනා අකුරු උවමනා වචන සෑදෙන විදිහට ශබ්දයේ මෙහෙවන බල විශේෂයක් තියෙනවා. ඒක වචී විඤ්ඤාතිය වෙනවා. මේ පාඩම් ටික ඉවර වීගෙන රූප පරමාර්ථයේදී ඔක්කොම එකිනෙක කියලා දෙනවා. මනෝ කර්මද්වාරය කියන්නේ හිතටම නමක්. ද්වාර අනුව කාය කර්මයේ වචී කර්මයේ මනෝ කර්මයේ කියලා කර්ම තුනකට බෙදනවා. ඒ ද්වාර අනුව කාය කර්ම වචී කර්ම මනෝ කර්ම විදියට ඒව තුනකට බෙදනවා. එතකොට දස අකුසල කර්මපතයන් අතරින් සතුමැරීම සොරකම් කිරීම කාමී වාදවා හැසිරීම කියන මේ කර්ම තුන කාය ද්වාරේ බිහිවීම ඇතිවන හින්දා කාය කර්ම වෙනවා. එතකොට සතුමැරීම සොරකම් කිරීම කාමී වාදවා හැසිරීම කියන මේ කර්ම තුන කාය ද්වාරේ බොහෝ වශයෙන් ඇතිවන හින්දා කාය කර්ම වෙනවා. කාය කර්ම ආරස්ථානික මාර්ගයට ගත්තාම නිවැරදි කාය කර්ම අපි හඳුන්වන්නේ මොන නමින්ද? ආරස්ථානික මාර්ගය සම්මා කම්මන්තසයන. දැන් දෙකක් ව සම්මා කම්මන්තෝ තව කොටසක් සම්මා ආජීවලු. කෝකද? සම්මා කම්මන්ත. සම්මා කම්මන්ත තමයි. මොකද දැන් සමාජයේ තියෙනවනේ සම්මා කම්මන්ත කිව්වා මත මේ නිවැරදි කර්මාන්ත කියලා වචනයක් ගන්න හදනවනේ. ඒක නිවැරදි කරන්න ඕනේ දැන් මම මෙතෙන්ට ඉක්මතු කළේ. එතකොට සම්මා කම්මන්ත කියන්නේ නිවැරදි කියා ශරීරයෙන් කියන නිවැරදි කියා තුනක් තියෙනවා. සතුන් මැදීම සරකම් කිරීම කාමී වාදව හැසිරීම ඒකට විරුද්ධව කියන නිවැරදි කියා ටික තමයි සම්මා කම්මන්තේ. එතකොට කායද්වාරි වැඩි වශයෙන් ඇතිවන හින්දා මේව කාය කර්ම වෙනවා. ඊළඟට බොරු කීම, කේලාම් කීම, සැරපවස වචන කතා කිරීම, හිස් වචන කතා කිරීම මේ හතර වාග්ද්වාරයේ වැඩි වශයෙන් ඇතිවන හින්දා වාග් කර්ම වෙනවා. බොරු කියන්නේ මොකෙන්ද? කටින්නේ. ඔය ඇත්ත බොරු කොච්චරක් කියලාද මෙතෙක් කාලෙකට? ගොඩාක් නෑ සයිනස්. කියලා තියෙනවා නම් ඒව ඉස්සරහට මොකද වෙන්නේ? විපාක වෙයි. අපූර්වට ওই නාම රූප වලට පස්සෙන් පන්නේ විභවයෙන් භවයට මේ භවයේ බොරුවක් කිව්වා කියලා තව ආත්ම භව 10කට පස්සෙ ඕක ලැබෙන්නේ නැද්ද තෑගි ටික? දැන් ඔය ඇතුම ඉන්නකොට මීට ආත්ම භව 20කට 50කට 100කට කලින් ඒව දැන් පස්සෙන් පන්නේ නැද්ද? එතකොට අනේ කනවෝ කනවෝ කියලා දුවනවා වගේ බෙර කොට වගේ මේ අර සූර්යෙම බෙල්ල ඉල්ලගෙන යන්න තමයි වෙන්නේ ජ්‍යොතිෂඥයෙම හොයාගෙන නේද? එහෙම ගියා කියලා වැඩක් තියෙනවා නම් ඒත් කමක් නැහැ. එතකොට බුරු කීම, කේලාම් කීම, සරපස වචන කතා කිරීම, හිස් වචන කතා කිරීම මේ හතර වාග් ද්වාරෙහි වැඩි වශයෙන් ඇතිවන හින්දා වාග් කර්ම වෙනවා. අභිද්‍යාව කියන්නේ මොකටද? ඇත්තටම ඇතිදේ වැරදි විදිහට දැකීම. සත්‍ය වශයෙන් තිබෙන දේ වරදවා වෙනත් විදිහකට දකිනවා. මෙන්න මේ කර්ම තුන වැඩි වශයෙන් ඇති වෙන්නේ මනෝද්වාරයේ හින්දා ඒව මනෝ කර්ම වෙනවා. කෙනෙක් ඔබෙන් ඇහුවොත් කාය කර්මය කියන්නේ මොනවද කියලා ඔබ දෙන උත්තරේ මොකද්ද? කාය කර්මය කියන්නේ වැඩිපුර කයෙන් සිදුවෙන කයේ බොහෝ විට බොහෝ සෙයින් සිදුවෙන කර්ම. ප්‍රාණඝාතය, අදත්තාදානය. ඊට පස්සේ වාක් කර්ම මොකද්ද කියලා ඇහුවොත් දෙන උත්තරේ උසාවාදා, පිසුනා වාචා, පරිසර වාචා, සම්පප්පලාපා. තව පැහැදිලි කරන්න ඕනේ එක අර කලින් වගේ.
බොරු කීම කේලම් කීම පරුස වචන කීම හිස් වචන කීම එතකොට ඒක ద్వාරයේ විදිහට කියන්නේ වාග්ද්වාරයේ බෙහෙවින් නැතිවෙන අතිවන කර්ම ස්වාමීන් වහන්සේ ඊට පස්සේ මනෝ කර්ම අවිද්‍යා ව්‍යාපාද විපාද විඥා දෝෂී දැන් මම ඔබෙන් ප්‍රශ්නයක් අහනවා අවිචා පත්‍ය සංඛාරා කියන තැන පුඤ්ඤාභි සංඛාර අපුඤ්ඤාභි සංඛාර ආනෙන්ජාභි සංඛාර කියලා විස්තර කරන වගේ මේක කාය සංඛාර වචී සංඛාර මනෝ සංඛාර කියලා විස්තර කරනවා. ඒ පුඤ්ඤාභි සංඛාර අපුඤ්ඤාභි සංඛාර ආනෙන්ජාභි සංඛාර ඒකම ඒ වචන තුනේ කියවුණු කාරණාම තව විදිහකට කාය මේ කාය කර්ම වචී කර්ම මනෝ කර්ම නැත්නම් කාය සංඛාර වචී සංඛාර මනෝ සංඛාර විදිහට විස්තර කරනවා. ඕදික විස්තර කරලා දෙන්න කිව්වොත් ඔබට මෙන්න මේ මේ කාරණා හිතේ තියාගෙන තමයි උත්තර දෙන්න තියෙන්නේ. පැහැදිලි නේද? හරි. ඊට පස්සේ අකුසල කර්මයන්. අකුසල කර්මයන් අතරින් සතුන් මැරීම ඒ වගේම සැරපවස වචන කතා කිරීම කීන්තියම ඔන්න ඔය තුන කෙරෙන්නේ දේශ මූලයෙන්. මෝහය කොහොමද තියෙනවනේ? ද්වේෂයත් එක්කමයි සතුන් මැරීම සැරපරුස වචන කතා කිරීම කේන්ති යෑම කියන තුන සිද්ධ වෙන්න ඕන. සතුන් මැරීම සැරපරුස වචන කතා කිරීම කේන්ති යෑම ඔය තුන ද්වේෂ මූලයෙන් කෙරෙන්නේ. කාමිත්‍යාචාරේ දැඩි ලෝභය මිත්‍යා දෘෂ්ටිය කියන තුන ලෝභ මූලයෙන් කෙරෙන්නේ. එතකොට තනිකරම ද්වේෂ මූලයෙන් තමයි සතුන් මැරීම පරුස වචනේ ව්‍යාපාදයේ කෙරෙන්නේ. තනිකරම ලෝභ මූලයෙන් තමයි කාමේ වර්ධවා හැසිරීම විසම ලෝභේ අය කියන අවිද්‍යාව මිත්‍යා දෘෂ්ටිය කෙරෙන්නේ. ඉතිරි කර්ම හතර ඔය මූල දෙකෙන්ම කෙරෙනවා. ඒ කර්ම සමහර අවස්ථාවක ලෝභ මූලයෙන්ුත් සමහර අවස්ථාවක දේශ මූලයෙන්ුත් කෙරෙනවා. මෝහය හැම අකුසලයකටම මුල් වන හින්දා ඔය හැම අකුසලයකම තියෙනවා කියන එක තේරුම් ගන්නත් ඕනේ. ඒක පැහැදිලිද? පැහැදිලි නේ? ගන්නවස මේ කමනන්දන ප්‍රශ්නයක් අහුවර මෙතෙන් දැන් මේකට අදාළව ඔය සොන්න දැන් මෙතෙන්දී මේ මේකට අදාළ අනිත් අපිට තියෙන දැන් ඔය ඉරිසියා වගේ දේවල් මේකට අදාළ වෙන්නේ නැත්තේ ඇයි කියලාත් එක පාටම හිතනවා සොන්න. මෙතන ඉරිසියාව ඔව් මෙතන ඉරිසියාව දේශ මූලයි. මොකද ඉරිසියාව දේශයත් එක්ක ඇති වෙන්නේ අපි මේ දස අකුසල කර්මපත විදිහට ගත්තට අපි අර ලෝභ මූලසෙත් දේශ මූලසෙත් වලදී මේක විස්තර කළා කිව්වා. මේක මෙහෙම මෙහෙම විතරක් නෙමෙයි මේ සතුන්ට ආදරය කරනකොට කුඩා දරුවෝ නලවනකොට ඒ වගේ මතකනේ අපි මේ කියලා දුන්නා. ඒ වගේ අර මෙතෙන්දී අපි ප්‍රධාන වශයෙන් පානාතිපාතය අදින්නාදානී කාමේසි මිච්ඡාචාරී මුසාවාදී පිසුනාවාචේ පරුසාවාචේ සම්පප්පලාපේ අවිද්‍යා ව්‍යාපාද මිච්ඡාදිට්ඨි කියලා සමාජයේ බහුලව වැඩි වශයෙන්ම තියෙන කාරණා ටිකක් ගන්නවා. එතකොට මේ ගන්න කාරණාවල අර ඊර්ෂ්‍යාව මානෙය වගේ දේවලුත් එකිනෙක තියෙනවා. එතකොට අපි ඒක ඇත්තට විස්තර කරනවා. දස අකුසල කර්මපත කියන මාතෘකාව අරගත්තාම ඒක මේ මාතෘකා 10න් විතරක් නතර වෙන්නේ නැහැ. නමුත් 10 ගන්න ඔබට මේක බෙදලා වින් කරලා දීමේ පහසුවට. පැහැදිලිද? තමයි සරණස්. ඊළඟට කාමාවචර කුසලය. කාමාවචර කුසලයන් කාය කර්ම, වචී කර්ම, මනෝ කර්ම කියලා තුන් ආකාරයක් වෙනවා. කාය කර්ම, වචී කර්ම, මනෝ කර්ම කියලා තුන් ආකාරයක් වෙනවා. ශරීරයේ යම්කිසි අවයවක උපකාරයෙන් කරන කාමාවචර කුසල කර්මේ කාය කර්මේ වෙනවා. ඔබේ ශරීරයේ අත කියන අවයවයෙන් හෝ ඔබේ ශරීරයේ කකුල් කියන අවයවයෙන් හෝ ඔබේ ශරීරයේ හිස කියන අවයවයෙන් හෝ ඔබේ ශරීරයේ නියපොතු ඇඟිලි කියන අවයවයෙන් හෝ අපි කියමුකෝ ඔය ඇත්තු දැන් මේ අලුත් වී ගන්න කාලෙනේ කුඹුරු කපලා වී ගන්න කාලෙනේ ඒ අලුත් සහල් මංගල්‍යයට සමහර ඇත්තෝ තමන්ගේ ඇඟිලි වලින්ම
පොතු වැරලා වී අරගෙන ඒකෙන් තමයි කිරියාහාර තමගේ ඇඟිලි වලින් කිරියාහාර සකස් කරන්න මේ වීතික ගන් වීතික මේ පොතු අරින්නේ ඒක එහෙම කරලා කිරියාහාර භාග්‍යවතුන් වහන්සේට පූජා කරන. එතකොට ඒ ඇඟිලි එහෙම උපකාර කරගෙන කරද්දී ඒක කාමාවචර කුසල කර්මයක් කාය කර්මයක්. වචනේ උපකාරයෙන් කරන ධර්මදේශන ආදිය කර්ම මේවා කර්ම වෙනවා. දැන් සමහරුන් හැමදාම උදේට ඉතිවිසෝ ගාතාව හත් පාරක් හෝ නව පාරක් කියන්නේ නැතුව දවස පටන් ගන්න නැහැ. සමහරුන් සබ්බපාපස්ස ගාතාව කියන්නේ නැතුව වචන දවස පටන් ගන්න නැහැ. සමහරු නවආරාදී බුදුගුණ සිංහලෙන් කියලා ඒ ගැන බොහොම පැහැදීමෙන් සජ්ජායනා කළ ඉවර කරලා දවස පටන් ගන්න නැහැ. මේක එහෙම නැතුව දවස පටන් ගන්න. ඒ වගේ සමහරුන් වචනේ උපකාරයෙන් කරන කාරණා තිනේ ඒවා වාහ කර්ම වෙනවා. හිතින් පමනක් කරන භාවනාදී කුසල කර්ම මනෝ කර්ම වෙනවා. සමහරුන් උදේ පාන්දර භාවනා නොකර නැගිටින්නේ. ඒ කියන්නේ භාවනා නොකර ඇඳින් නැගිටලා වැඩවලට යන්නේ නැහැ. භාවනා කරන මූණත් පැය හොදම් භාවනා කරලා තමයි ඊට පස්සේ දෛනික කටයුතු කරන්නේ. ඒ ඇයට අනිවාර්යයෙන්ම අදිස්ථාන කරගත්ත වෙලාවට අවදිත් වෙනවා. රාත්‍රියේ නිින්දට කලින් සමහරුන් භාවනා කරනවා. ඒ වගේ ඒවා මනෝ කර්ම වෙනවා. නුවණැති උදවිය ඔය වගේ කාරණා තමන්ගේ ජීවිතයට කරගෙන තමන්ගේ තනි හුදකලා සංසාර ගමනේ පැකවරණේ හදා ගන්නවා. දාන සීල භාවනා විදිහට කාමාවචර කුසල කර්මයේ තුන් ආකාරයක් වෙනවා. කාමාවචර කුසල කර්මය අපි ප්‍රධාන වශයෙන් දාන සීල භාවනා විදිහට තුන් ආකාරයකට බෙදනවා. ওই තුන් ආකාරයේ අනිත් හැමදේම කියවෙනවා. ඕකම අපි හිත විදිහට අරගෙන අට ආකාරයකට උගන්වනවා. හරියට අර දස අකුසල කර්මපතේ 10ක් විදිහට අරගෙන ඔක්කොම එතන විස්තර කළා වගේ. මෙතන දාන සීල භාවනා කියන තුන් ආකාරයට අරන් සියලුම කුසල විස්තර කරන්න පුළුවන්. ඒ වගේම හිත අට විදිහට අටමා කුසල සිත් විදිහට අරගෙන ওই හිත අටින් තමයි හැම කුසලයක්ම කෙරෙන්නේ. එතකොට හිත අට විදිහට ඒක විස්තර කරන්න පුළුවන්. තවෝක අපිට 10 ආකාරයකට විස්තර කරන්න පුළුවන්. දානයේ සීලේ භාවනා අපචායන වෙය්‍ය අවච්ච පත්ති දාන පත්තානුමෝත්නා ධම්ම සවන ධම්ම දේශනා දිට්ඨු ජුකම්ම කියලා කාමාවචර කුසලයේ 10 ආකාරයකට විස්තර කරන්න පුළුවන්. දැන් මේ 10 ආකාරයේ එක එක වචන අරන් මම මෙතෙන්දි විස්තර කරන්නේ. මොකද අපි අභිධර්ම පාඩමේ ඉස්සරහට ওই 10 අරගෙන වෙන වෙනම උගන්වන්න පාඩමක් එන හින්දා. එතකොට අකුසාසිත 12 කාමාවචර කුසාසිත 8 විදිහට සිත්වල සිත් විදිහට ගත්තාම කාමාවචර කර්ම 20ක් තියෙනවා. ඒ කියන්නේ හිත්වල ඒ යෙදෙන හිතත් හිතේ යෙදෙන චෛතසිකත් ඒ ඒ කටයුතු වල යොදවන චේතනාව යෙදෙන විදිහ අනුව කාමාවචර කර්ම අපිට අකුසාසිත 12ට එහෙම චේතනා 12ක් තියෙනවා. අටමහා කුසාසිත වලට එහෙම 8ක් තියෙනවා. එහෙම ගත්තාම එතන ඔක්කොම එනවා පින්වත්නි 20ක්. 12යි 8යි 20ක්. ඒක කාමාවචර කර්මසිත 20ක් තියෙනවා. කාමාවචර කර්මසිත 20 හැදෙන්නේ කොහොමද? අකුසාසිත 12යි කාමසිත 12යි මහා කුසාසිත 8යි. එතකොට දැන් ඔය ඇත්ත ඉගෙන ගත්තේ කාමාවචර කුසලයට අදාළ කාරණා ටික. කාමාවචර කුසලයට අදාළ කවුණු ඉගෙන ගන්න කලින් අකුසලයට අදාළ කවුණුත් ඉගෙන ගත්තා. කාම භූමිය ඔක්කොම කීයක් තියනවද? 11යි. 11යි සම. 11ක්ද තියෙන්නේ? එහෙමයි සර්. එහෙමයි. ඔව් 11යි තියෙන්නේ. එතකොට මේ කාම භූමිය 11න් අපාය කීයක් තියනවද? 4යි සර්. කියන්න බලන්න අපාය 4. එතකොට සුගති භූමි ඔක්කොම කාම භූමි කීයක් තියෙනවද? කාම භූමි 5යි. කාමසුගති 7යි. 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 කාමසුගති 7ෙන්
අන්ධ ගොළු බිහිරි මන්ද බුද්ධික වගේ අය උපදින්නේ මොන වගේ භූමිවලද? මනුෂ්‍ය ලෝකේ. මනුෂ්‍ය භූමිය විතරද? චාතුම් මහරාජිකේ. ඊනවට වඩා මනුෂ්‍ය ලෝකේ විතරයි සොයන. විතරයි මනුෂ්‍ය ලෝකේ විතරයි. විනිපාතික අසුර විද. විනිපාතික අසුරයෝ අතරත් උප්පත්ති ලැබනවා. මතකද මං කියලා දුන්නා? විනිපාතික සත්ව අතරත් ඒ වගේ අය ඉන්නවා. එතකොට පින්වත්නි මනුෂ්‍ය භූමියේ අහේතුක සුගති විදිහට කෙනෙක් උපදිනවා නම් මිනිස්සු අතර හෝ විනිපාතික සත්ව අතර අහේතුක සුගති විදිහට කෙනෙක් උප්පත්තිය ලැබනවා නම් ඒ කෙනාගේ හිත මොන වගේ හිතක්ද? උපේක්ෂා සහගත සම්තිරණ සිතස් මේ ගෝලියෝ ටික හොඳයි නේ. එතකොට මේ මිනිස්සු මන්දිහේතුක කට්ටිය උපදිනවනම් උපදින්නේ කොහේ කොහේද? දිව්‍ය ලෝකේ මනුෂ්‍ය ලෝකේ. තිහේතුක කට්ටිය මේ කාම් භූමිය වල උපදිනවනම් කාම් භූමිය කොළේ තිහේතුකයි හම්බ වෙන්නේ කොහේද? මනුෂ්‍ය ලෝකේ චතුර්මහරාජිකේ තවතින්සේ යාමය තුසිතය නිර්මාණ රත්න පරණ දැන් අපි තමයි ඉගෙන ගන්න කලින්ම එක පොරොන්දුවක් උන් නැති වුණාට ඔබට ඒක වචනයක් කියලාම තමයි ඉගැන්වුවේ. ඔබ මේවා ඔක්කොම දන්නවා කියලා ඔබට ඔක්කොම එකක් නැහැ ඉගැන්නුවා කියලා සමහරට දන්නේ නැති ස්වාමීන් වහන්සේලා එහෙම ඉදිවුවා ගිහින් කියලා අපහසුට එහෙම පත් කරන්නේ නැහැ කවුරුත් ඈ. ඒ වගේම ගිහි අය එහෙම දන්නේ නැහැ කියලා ඒ අය ඉස්සරහා දන්න බව පෙන්වන්න හදන්නේ ඔබ වහන්සේලා මේවවත් දන්නේ නැහැ කියලා ඔබතුමාලා මේවවත් දන්නේ නැහැ කියලා අහන්න එපා. ඔය ඇත්ත දැනගින් දන්නේ නැත්නම් කරුණාවෙන් ආදරින් හිමීතේ ඒ ඇයිට ඉගෙන ගන්න උගන්වන්න සලස්වන්න. ඊට පස්සේ මහත්ගත කුසලයේ කිව්වහම රූපාවචර කුසලය මනෝ කර්ම වෙනවා. රූපාවචර කුසලයේ පින්වද සම්පූර්ණයම මනෝ කර්මය. ඒක භාවනාමය වශයෙන් ඇති කර ගන්න ඕන එකක්. ඒක කුසල් වැඩිම තුලින් ඇති කර ගන්න ඕන එකක්. රූපාවචර කුසලය වඩල වඩල වඩලා භාවීති කුසලයේ ධම්මී ආසීවිති වඩ්ඩීති ඒතායාති භාවනා විදිහට දියුණු කරගත යුතු එකක්. ඒක ධ්‍යාන විදිහට ගත්තාම පස් ආකාරයක් වෙනවා. එතකොට මහත්ගත කුසලයේ රූපාවචර අරූපාවචර විදිහට දෙකට බෙදනවා. රූපාවචර කුසලයේ ධ්‍යාන ભેදයෙන් පස් ආකාරයක් වෙනවා. මොකද්ද මේ පස් ආකාරී ධ්‍යාන පහ කියන්නේ? ද්විතීයාධ්‍යාන භූමි තුන චතුර්ථ ධ්‍යාන භූමි හත අරූපාවචර භූමි ටික එතකොට අරූපාවචර කුසලයක් මනෝ කර්මයක්මයි. ඒකත් භාවනා වශයෙන්ම දියුණු කරගන්න ඕන එකක්. එතකොට අරමුණ අනුව තමයි මේක හතර ආකාරයක් වෙන්නේ. ආකාසානංචායතනේ, විඤ්ඤාණංචායත, ආකින්චඤ්ඤාත, නිවසඤ්ඤාණාසඤ්ඤායතනේ වෙනස් වෙන්නේ. අකුසලයන්ගේ විපාක අකුසල සිත් වලින් අන්තිම හිත වෙන උද්දච්ච සහගත හිත ඇරෙන්න ඉතිරි සිත් 11න් සතර අපායේ ප්‍රතිසන්දිය ඇති කරවනවා. අකුසල සිත් වලින් අන්තිම හිත උද්දච්ච සහගත හිත එනොසංසම් බව තියෙන ඒ හිත ඇරෙන්න ඉතිරි සිත් 11ටම පුළුවන්
අහේතුක උපේක්ඛා සහගත අකුසල විපාක සම්තිරණ ප්‍රතිසන්දි සිතක් උපදවන්න. එතකොට ඉතිරියේ සිත් වලින් කෙරෙන සතුන් මැරීම් සොරකම් කිරීම කාමී වාතවා හැසිරීම බොරු කීම් කේලාම් කීම් සරපවස වචන කතා කිරීම හිස් වචන කතා කිරීම දැඩි ලෝභී කීන්තියයි මිත්‍යා දෘෂ්ටිය කියන ඔබ ජීවිත කාලයේ පුරා කරගන්න ඔය අකුසල කර්මවල ඒ අකුසල සිත් වලට ඔබට අනාගතයේදී විපාකයක් ලබා දෙන්න පුළුවන් සතර අපා ප්‍රතිසන්දි විපාකයක් අරවාට ලැබෙන්නේ අහේතු අකුසල විපාක උපේක්ඛාසහගත සම්තියන හිත් හිඳ ඔබේව රැස් කරගෙන තියෙන නිසා ප්‍රවෘත්ති කාලයේදී ඒ කියන්නේ ප්‍රතිසන්දී නම් චුතිය දක්වා අතර කාලයේදී අකුසාසි 12ෙම්ම කාම රූප ලෝක දෙකේ සුදුසු විදිහට අහේතුක අකුසල විපාක සිත් හත ඇති කරනවා. එතකොට ජීවත් ඉන්න කාලයේදී ඒ කියන්නේ ප්‍රවෘත්ති කාලයේදී ප්‍රතිසන්දී ඉඳන් මේ භවයේ චුතිය දක්වා අතරමැද කාලයේදී මේ අකුසාසි 12ටම උද්දච්ච සහගත සිතටත් එක්කම අකුසාසි 12ටම කාම භූමිවලත් රූප භූමි 16 කියන මේ භූමි ටිකේ සුදුසු විදිහට අහේතුක අකුසල විපාක හිත් හතම ditta dhamma vedni ආදී විදිහට විපාක ලබා දෙන්න ඇති කරනවා. එක්කෙක් අකුසල සිතකින් අතන ප්‍රවෘත්ති කාලයේ කිව්වහම ප්‍රතිසන්දිය නැති වුණත් ඊළඟ භවවල වුණත් මේ විපාකය ගන්න ඕන ප්‍රවෘත්ති විදිහට එක් එක් අකුසල හිතකින් අකමැති රූප එක් එක් අකුසල හිතකින් අකමැති අනිෂ්ට රූප මුණ ගැහෙනකොට චක්කු විඥානයත් අපසන්න ශබ්ද මුණ ගැහෙනකොට සෝත විඥානයත් අපසන්න ගන්ධ අකමැති ගන්ධ මුණගැහෙනකොට ගහන විඥානයත් අනිෂ්ට රස මුණගැහෙනකොට ජීවහා විඥානයත් අනිෂ්ට ස්පර්ශ මුණගැහෙන ඇතිවනකොට කාය විඥානයත් ඒ අරමුණු සම්බන්ධයෙන් සම්පටිච්ඡන සම්තිරණ තදාරම්මන ඇති කරනවා. ලෝතර බුදුචානන් වහන්සේලාට උනත් අනිෂ්ට රූප දැකීමේදී ඇතිවෙන්නේ අකුසල විපාක හි බුද්ධත්වයට පත් උනත් අනිෂ්ට රූප දකිනකොට හම් ඇති වෙන්නේ අකුසල විපාක හිත්. උද්දච්ච සහගත චේතනාව දුර්වල හින්දා අපාය ප්‍රතිසන්දියක් ඇති කරන්න තරම් ශක්තියක් ඒකට නැහැ. උද්දච්ච සහගත චේතනාව දුර්වල එකක් හින්දා අපාය ප්‍රතිසන්දියක් ඇති කරන්න තරම් ඒකට ශක්තියක් නැහැ. කාමාවචර කුසලයේ විපාක දැන් කියන්නේ කාමාවචර කුසලයන් කාම සුගතියේ ප්‍රතිසන්දිය ලබා දෙනවා. ප්‍රවෘත්ති කාලයේදී ඒ කියන්නේ ප්‍රතිසන්දියේ ඉඳලා චුතිය දක්වා අතරමැද කාලයේදී මහා විපාක 8ක් අහේතු කුසල විපාක 8ක් කියන හිත් 16ම සුදුසු විදිහට කාම රූප දෙකේදී ඇති කරනවා. කාමාවචර කුසලයෙන් කාම සුගති ප්‍රතිසන්දිය ඇති කරනවා ප්‍රවෘත්ති කාලයේදී මේ මහා විපාක 8ක් අහේතු කුසල විපාක 8ක් කියන මේ සිත් 16ම සුදුසු විදිහට කාම රූප දෙකේ සිත් ඇති කරවනවා. එතකොට මේ සිත් 16ෙන් ප්‍රතිසන්දිය ලබා දෙන හිත් කීයක්ද? 8යි ස්වාමීන් වහන්සේ. මේ සිත් 16 මොන 8ද? මහා කුසල සිත් 8. 9යි. මහා කුසල සිත් 8ද නැත්නම් අහේතු ප්‍රතිසන්දිය ලබා දෙන හිත් ගැන මම ඇහුවේ විපාක සිත් 8 මහා විපාක සිත් 8 මහා විපාක සිත් 8 එතකොට අ හේතුක කුසල විපාක 8 ප්‍රතිසන්දිය ලබා දෙනවද නෑ නෑ දෙනවා සායනස් අ හේතුක විපාක 8 න් කීයද දෙන්නේ එකයි සායනස් එකයි සායනස් අ හේතුක විපාක වලින් එකයි ඒක ලබා දෙන උපද්දිය මොකද්ද अंग संपूर्ण ज्ञान संपयुक्त हित हतर तिहेतुकाय
ඥාන සම්පයුත්ත හිත් හතර ති හේතුකයි. ඥාන විපයුත්ත සිත් හතර දි හේතුකයි. ඒකිනුත් ති හේතුක කුසලයේ බලවත්, දි හේතුක කුසලයේ දුර්වලයි. ති හේතුක කුසලයත් උත්කෘෂ්ඨ ඕමක විදිහට දෙයාකාරයකට බෙත්නා. දි හේතුක කුසලයත් උත්කෘෂ්ඨ ඕමක විදිහට දෙයාකාරයකට බෙත්නා. පැහැදිලිනේ? සාමාන්‍ය මිනිසුන් අතර තමන් උසස් කෙනෙක් විදිහට පෙනී සිටීමේ බලාපොරොත්තුවෙන් හරි අනුන් පහත් කිරීමේ අදහසින් හරි යම්කිසි කුසල කර්මයක් කරනවා නම් අදහස අපිරිසුදු හින්දා ඒ කුසලේ හීන කුසලයක්. දෙහුඟක් වෙලාවට දේශපාලඥයෝ අටපිරිකරක් උස්සගෙන ගිහිල්ලා මහානායක ස්වාමීන් වහන්සේ නමක් ළඟ තියලා එතන පොටු එකක් ගහලා පත්තරී දාලා ඒ අනකොට ඒ අයගේ හිත ඇතුලේ වැඩ කරන්නේ මෙන්න මේ වගේ එකක් අරන් ගියාට පස්සේ අපිට ඡන්ද මේම හම්බ වෙයි අපි ගියා වගේ පිනේවි කට්ටිය දකීවි ඒ අය අපිට මෙහෙම මේ මහානායක ස්වාමීන් වහන්සේගේ අවසර අවවාද ගන්න අපි ගියා කියලා හිතාවි. නමුත් ඔය කිව්ව එකක්වත් අපි පිළිගන්න ඕනේ නැහැ. අපි මෙහෙම වැඩ කරමු ඔය වගේ හිතනකොට අර ඒක පේන්නේ විතරක් කරන ක්‍රියාවක් වෙනවා. එතකොට ඒ වගේ තමන්ගේ தත්ත්වය උසස් කරගන්න ඒ වගේ දේවල් කරනකොට ඒව දුර්වල කුසල්. එතකොට ඒ මේ තමන්ගේ බලාපොරොත්තුව කුසලයේ සම්පූර්ණ කර ගැනීමක් නොවන හින්දා ඒවා බොහොම ආනිසංස ඉතාම දුර්වල தත්ත්වයට දාන ඒව සමහරලාට කුසලයේ මුවාවෙන් බොහෝ අයට අකුසල් සිද්ධ වෙනවා. කොහොමද කුසලයේ මුවාවෙන් අකුසල් සිද්ධ වෙන්නේ? කුසලයේ මුවාවෙන් අකුසල් වෙන්නේ කොහොමද? මාන්නයක් ඇති වුණාම. ගැටීමේ දිසාවෙන් සදේශයත් සමග ගැටීමෙන්. ඕ මානෙන් ගැටීමෙන් තව අනුන් පහත් වීම චේතනාවෙන්. දැන් කුඩයක් අරන් ගිහිල්ලා පොයේ දවසේ ඔක්කොට මතකස්සවල ගිහිල්ලා මේ ධර්ම දේශනා කර ස්වාමීන් වහන්සේට පූජා කරනවා. දැන් ඔක්කොට මතකස්සවල ගිහිල්ලා පූජා කරනවා. පූජා කරලා ඉවලකින් ඉස්සරහා වාඩි වෙලා ඉන්නවා. පූජා කරනවා. වාඩි වෙලා ඉන්නවා. ස්වාමීන් වහන්සේ ඒක පිළි අරගෙන නිස්සද්ද පින් අනුමෝදන් කිරීමක්වත් මොකක්වත් නම් කීමක්වත් නැතුව නැගිටලා වැඩම කරනවා. මම මේ කුඩියකුත් ගෙනලා පූජා කළා හාමුදුර නිකන්වත් මගේ නම කිව්වේ නැහැනේ කියලා ඒ මොහොතේ ඉඳන් පුපුර පුපුර පණින පටන් ගන්න හිත ඇතුලේ. ඊට පස්සේ එහෙමම නැගිටලා යන්න යනවා. ඒ වගේ හිතමුක මෙහෙම එකක් දැන් ටිකක් ධනෙ අතමිට පොඩ්ඩක් තියෙනවා. තියෙනකොට විහාරස්ථානට දානෙත් ගේනවා. හුඟක් බුද්ධිමත් දූරදර්ශී ස්වාමීන් වහන්සේලා දානශාලාවේ පඩික්කම හීදීමේ ඉඳලා දානේ පූජා කිරීමේ ඉඳන් කැවිලි පවතුරු පූජා කිරීමේ ඉඳන් සියලුම ආවතේව කටයුතු කරන්නේ ගිහි අයට ඉඩ තියලා තියෙනවා. දැන් අර ටිකක් දැන් සල්ලි තියෙනවානේ. දැන් ගෙදර තොරේ වැටටත් කට්ටිය තියන් ඉන්නවානේ. ඒ වුණාට අර පඩික්කම එහෙම හොතන්න වෙනකොටම අපි හාමුදුරන්ගේ පඩික්කම් හොතන්න කියලා ඊට පස්සේ බැන බැන හිතින් මේ අපි පඩික්කම් හොතන්න අපි ඔහොම කරන්න ඕනද කියලා එහෙමත් හිත හිත මේ බැන බැන යනවා. එතකොට මොකද වෙන්නේ ඊයට? ඇතිවන හිත මොකද්ද? මුංචන චේතනා වාරයේදී ඇතිවන සිත් මොකද්ද? කුසල මොවන්න අපි කුසී. ඔයගෙව සමාජ වෙන්නේ නැද්ද? ඔහොම නෙමෙයි. තව ගොඩක් කිය වෙන ඔය ඇත්ත නම් දන්නේ. අපි නම් ඔය ඔක්කොම දන්න වෙන විදිය. ඒක ඔක්කොම කියන්න ඕනේ. එහම ගොඩක් ඒවා වෙනවා. එතකොට ඔබ නම් නොදැනී ඉන්න එකමයි හොඳ. එතකොට පින්වත්නි මේ විදියට කුසලයේ කිරීමට සමීප කාලයේදී හා කුසලයේ කිරීමෙන් පසුව ඒට සමීප කාලයේදීද අකුසලසෙත් ඇතුවහොත් දෙපස ඇති වූ අකුසලයන් හින්දා කුසලේ හීන වෙනවා. කුසලේ කරලා මාකලේ මෝඩකමක් ආදී විදිහට කරපු කුසලේ ගැන නොසතුටක් ඇති කරගත්තොත් ඒකිනුත් කුසලේ දුර්වල වෙනවා. ඕමක කුසලේ කියලා කියන්නේ ওই දුර්වල කරගත්තු කුසලයට. අත්තු කංසනය
ඒක කියන්නේ බහුස්වත බවක් හෝ සමාදාන් වූ දුතාංගාදී ගුණයක් හින්දා මම වගේ තව කෙනෙක් ඉන්නවද කියලා තමන්ව උසස් කරලා ගන්නවා අත්ුක්කංශනේ පරවම්බනේ ඒකෙන අනුන්ව පහත් කරලා කතා කරනවා මෙන්න මේ විදිහට අර පින්කම කරන්න කලින් සහ පසුව මේ දෙකේදී ඇතිවන කෙලෙසුන්ගෙන් මේ කිලිටි නොවුණු කිරීමෙන් පස්සේ මම විසින් යහපත් පුණ්‍ය කර්මයක් කළා කියලා නැවත නැවත සතුට ඇති කරගන්න කුසලයේ උත්කෘෂ්ඨ කුසලයක් වෙනවා උත්කෘෂ්ඨ කුසලයක් හරිම අපූර්වට කරගන්න පුළුවන් පිරිසක් මේ ලෝකෙ බිහි වෙනවා යමක් ඉගෙන ගත්තාම මේ මොන කට්ටියද අභිධර්ම ඉගෙන ගත්ත කට්ටියට උත්කෘෂ්ඨ කුසලයක් හරි අපූර්වට කරගන්න පුළුවන් කෙනෙක් කිව්වොත් අභිධර්ම ඉගෙන ගත්තා මානෙ වැටෙනවා කියලා ඒක හරියද වැරදිද වැරදි මානෙ ඇති වෙනකොටම අභිධර්ම ඉගෙන ගත්ත කට්ටිය දන්නවා ඒක මානෙ කියලා අකුසලයක් කියලා ඒක ඇති වෙන දෙනවද නෑ තිහේතුක උත්කෘෂ්ඨ කුසලයේ තිහේතුක ප්‍රතිසන්දිය ගෙනලා දීලා ප්‍රවෘත්ති කාලයේදී කියන්නේ ප්‍රතිසන්දිය චුතියත් අතර කාලයේදී මහා විපාක 8ක් අහේතු කුසල විපාක 8ක් කියන විපාක 16 ඇති කරනවා තිහේතුක උත්කෘෂ්ඨ කුසලසිත හතරෙන් එක එක හිතකින් මේ විදියට කාම සුගතියේ ප්‍රතිසන්දිය දීලා ප්‍රවෘත්ති කාලයේදී විපාක 16ක් ඇති කරනවා මේ විපාක සිත 16 ඇති කරන්න එකපාරම කරන එකක් නෙමෙයි ඒ කැමැති රූප ශබ්ද ගන්ධ රස ස්පර්ශ ආදී හමු වෙද්දී ඒ හම්බ වෙන වෙලාවේ හැටියටයි සිද්ධ කරන්නේ එතකොට කලින් බව ඈත පිට දිගු සංසාරයට අදාළ විපාක ගොඩක් තමයි මේ ඇති වෙන්නේ ඒ කියන්නේ හරියට ඔය ඇත්තෝ දැන් ඇවිදින ලুকু මහා යන්ත්‍රයක් වගේ අතීත විපාකයෝ බලපහන වර්තමාන වර්තමාන මේ පීන දැන් රූප සද්දාදිය තියෙනවා ඒතකොට වර්තමාන නාම රූපිය කියාකාරී වෙනවා මේක ඇවිල්ලා ඔය ඇත්තෝ කියන්නේ නිකන් ඇවිදින මහා විශාල ගොඩක් හේතුන්ගෙන් හටගන්න මැසිමක් වගේ කුසලයක සෝමනස්ස සහගත උපේක්ඛා සහගත తত্ত্বය අසංකාරික සසංකාරික తত্ত্বය විපාක දීමේදී බලපවත්වන කවුණු නෙමි සෝමනස්ස සහගත කුසලයෙන් උපේක්ඛා සහගත විපාකත් උපේක්ඛා සහගත කුසලයෙන් සෝමනස්ස සහගත විපාකත් අසංකාරික කුසලයෙන් සසංකාරික විපාකත් සසංකාරික කුසලයෙන් අසංකාරික විපාකත් ඇති වෙනවා ඉතා වැදගත් තැන කුසලයක සෝමනස්ස සහගත උපේක්ඛා සහගත తত্ত্বය අසංකාරික සසංකාරික භාවයේ විපාක දීමේදී බලපවත්වන කාරණා නෙමේ. සෝමනස සහගත කුසලයකින් උපේක්ඛා සහගත විපාකයක් ලබා දෙනවා. උපේක්ඛා සහගත කුසලයෙන් සෝමනස සහගත විපාකයක් ලබා දෙනවා. අසංකාරී කුසලයෙන් සසංකාරික විපාකයක් ලබා දෙනවා. සසංකාරී කුසලයෙන් අසංකාරික විපාකයක් ලබා දෙනවා. තිහේතුක ඕමක කුසලය දිහේතුක උත්කෘෂ්ඨ කුසලය දිහේතුක ප්‍රතිසන්දිය දීලා ප්‍රතිසන්දි කාලයේදී ඥාන විප්පයුත් මහා විපාක 4 අහේතුක කුසල විපාක 8 කියන විපාක 12 ඇති කරනවා. ඉතින් තිහේතුක ඕමක කුසලයයි දිහේතුක උත්කෘෂ්ඨ කුසලයයි ලබා දෙන්නේ දිහේතුක ප්‍රතිසන්දිය. ඇයි එහෙම වෙන්නේ? දිහේතුක ඕමක කුසලයෙන්වත් මොකට දිහේතුක ප්‍රතිසන්දියක් ලබා දෙන්නේ? දුර්වල වෙලා අනිසානිසානි මොකද්ද දුර්වල වෙන්නේ කුසලයේ දුර්වල වෙන්නේ මොකද්ද හේතුක මාන ප්‍රඥාව වඩු වෙලා අන්න හරි උත්තරේ ආව මොකද්ද ප්‍රඥාව ඒ කියන්නේ අමෝහයේනේ අමෝහයේ දුර්වලයිනේ එනිසායි ඒක එහෙම වෙන්නේ තිහේතුක ඕම කුසලය දිහේතුක උත්කෘෂ්ඨ කුසලය දිහේතුක ප්‍රතිසන්දිය ලබා දෙන්නේ ප්‍රවෘත්ති කාලයේදී ඒකෙන් ප්‍රතිසන්දිය චුතියත් අතරමැද කාලයේදී ඥාන විප්පයුත් මහා විපාක 4ක් අහේතු කුසල විපාක 8ක් කියන විපාක 12 ඇති කරනවා ඥාන විප්පයුත් මහා විපාක 4ක් අහේතුක
කුසල විපාක 8ක් තියෙන විපාක 16 ලබා දෙනවා ප්‍රවෘත්ති කාලයේදී. දැන් මේ ටික හොඳට අධ්‍යයනය කරන මේ පාඩමේ ඉගන්නලා අවසන් වුණාට පස්සේ එතකොට ඔය ඇත්තන්ට තේරෙන ප්‍රමාණය තව වැඩි වෙනවා. මේ කියන වචන ඇතුලේ ලොකු කතා ගොඩක් තියෙනවා. විශේෂයෙන් ප්‍රවෘත්ති කාලයේ ඥාන විපයුත්ත මහා විපාක 4 අහේතු කුසල විපාක 8 කිව්වහම ඔබේ ගෙවල් වල ඇත්නේ පොඩි සාලා එහෙම පොඩ හේට මෙහෙට ඇවිදින්න ඔය ගැන හිතන්නකො. එතකොට හම්බ වෙයි ඔය ඇත්තන්ට දි හේතුක ඉපයුත් ධනිය බලය ආදී අම්මට්ටමකට හොඳට තියෙන කට්ටියට උනත් ඇයි මේ බැරි ඥාන සම්පයුත්ත මට්ටමකට හිතලා ඒ අනුව මේ ස්කන්ධ ධාතු ආයතනාදී තේරුම් ගන්න කියන එකට එහෙම උත්තරේම අපූර්වට හම්බ වෙන ඔය කියන වගන්තිය ඇතුළේ තව ටිකක් හොඳට කල්පනා කළාම ඊට පස්සේ දි හේතුක ඕමක කුසලේ අහේතුක ප්‍රතිසන්දිය දීලා ප්‍රවෘත්ති කාලයේදී අහේතු කුසල විපාක අට විතරක් ඇති කරනවා දි හේතුක ඕමක කුසලය ඒ කියන්නේ හේතු දෙක යෙත්නට ඒක දුර්වලයි ලෝභය අලෝභය අදෝසය කියන හේතු දෙක යෙත්නට දුර්වලයි ඒ දි හේතුක ඕමක කුසලේ ලබා දෙන්නේ අහේතුක ප්‍රතිසන්දියක් ඒ කියන්නේ මොන ප්‍රතිසන්දියක්ද කුසල විපාක උපේක්ෂා සහගත සම්පූර්ණ සිතෙන් දෙන කුසල සුගති අහේතුක ප්‍රතිසන්දියක් සරණ සුගති අහේතුක ප්‍රතිසන්දිය බොහොම දේ එතකොට ඒ අයට ප්‍රවෘත්ති කාලයේදී ප්‍රතිසන්දිය චුතියත් අතරමැද කාලයේදී අහේතුක කුසල විපාක අට විතරක් ලැබෙනවා අසංකාරික කුසලයෙන් සසංකාරික විපාකත් සසංකාරී කුසලයෙන් අසංකාරික විපාකත් ඇති වෙන්නේ නැහැ කියලත් ආචාර මතයක් තියෙනවා ඒ වුණාට ඒක ගොඩක් ආචාර්යයන් වහන්සේලා පිළිගන්න එකක් නන් නෙමෙයි. මොකද අසංකාරී කුසලයෙන් සසංකාරික විපාකත් ඇති වෙනවා සසංකාරී කුසලයෙන් අසංකාරික විපාකත් ඇති වෙනවා මෙහෙම මතයක් තියෙනවා කියලා දැනගන්න ඒ වුණාට ඒක ගොඩක් අය පිළිගන්නේ නැහැ පිළිගන්නේ නැති හේතු ගොඩාක් තියෙන හින්දා. මෙහෙම තියෙනවා කියලා විතරක් දැනගන්න. එතකොට සිත්වල අසංකාරික සසංකාරික භාවයේ අතීත කර්ම හේතුවෙන් වන්නක් නෙමෙයි ඒ ඒ සිත් උපදවන අවස්ථාවේ ඇති කවුණු අනුව සිදු වෙන්නක් ඒකින් තමයි එහෙම වෙන්නේ. එතකොට සිත්වල අසංකාරික සසංකාරික භාවයේ අතීත කර්මින්ද ඇතිවන එකක් නෙමෙයි. එතකොට සිතක් මෙහෙවීමක් ඇතිව හෝ නැතිව කියන தත්ත්වයේ ඇති වෙන්නේ ඒ ඒ සිත් උපදවන අවස්ථාවේදී. ඒක නිසායි ඒ ගැන කියන්නේ. රූපාවචර කුසලේ විපාක. රූපාවචර කුසලයත් පරිත්ත මධ්‍යම ප්‍රනීත කියලා තුන් ආකාරයක් වෙනවා. මොකද මේ තුන් ආකාරයේ පරිත්ත මධ්‍යම ප්‍රනීත. නැවතත් පරිත්ත මධ්‍යම ප්‍රනීත. නැවතත් පරිත්ත මධ්‍යම ප්‍රනීත. රූපාවචර කුසලයේ කරගත්තොත් ඒක පරිත්ත. ඒ කියන්නේ දුර්වල ඡන්දය. දුර්වල කැමැත්තකින් දුර්වල මට්ටමකට රූපාවචර ධ්‍යාන උපදවාගෙන තිබ්බොත් ඒක පරිත්ත. මධ්‍යම ප්‍රමාණයට රූපාවචර කුසල ධ්‍යාන උපදවාගෙන තිබ්බොත් ඒක මධ්‍යමයි. උසස් මට්ටමට රූපාවචර ධානයේ උපදවාගෙන තිබ්බොත් ඒක ප්‍රණීතයි. දුර්වල මට්ටමක් නම් පරිත්තයි. සාමාන්‍ය මධ්‍යම මට්ටමක් නම් මධ්‍යමයි. උසස් මට්ටමක් තියෙනවා නම් ප්‍රණීතයි. කාමාවචර කුසලයේ දුර්වල හිතක්. ඒ හින්දා ඒක හා සමාන වුණු සමාන නොවුණු බොහෝ විපාකසිත විවිධ ස්ථානවල ඇති කරනවා. රූපාවචර කුසලයේ හැබැයි බලවත් එකක්. ඒකට හේතුව උද්ඝහ නිමිති ප්‍රතිභාග නිමිති පහු කරගෙන උපචාර සමාධියට ඇවිල්ලා ගෝත්‍ර භූතත්වයේ මේ කාමාවචර තත්ත්වයේ ඉක්මවා රූපාවචර මට්ටමකට උසස් තත්ත්වයකට ගන්නවා. ඒ හින්දා ඒක හා සමාන නොවන පහත් විපාක සිත් ඒකින් උපදවන්නේ නැහැ. විපාක උපදවන්නේ උසස් තැනක් වුණ බ්‍රහ්ම ලෝකයේ. ඒ කියන්නේ බ්‍රහ්ම භූමිවල තමයි මේ උප්පත්තිය ලබා දෙන්නේ. බ්‍රහ්ම ආත්මභාවයේ උනත්
කුසලයට සමාන උණු ධාන සිත්ම ප්‍රතිසන්දි භවාංග චුති විදිහට ඒකින් ඇති කරන වැරෙන්න වෙනත් හිතක් ලබා දෙන්නේ නැහැ. එතකොට රූපාවචර මේ ධානවල හැටියට ප්‍රතිසන්දි භවාංග චුතිය ලබා දෙන්නේ රූපාවචර බ්‍රහ්ම ලෝකවල. ඔන්න අපි දැන් එකිනෙක කතා කරන්න හදන්නේ. පරිත්ත පරිත්ත උණු රූපාවචර ප්‍රථම ධාන කුසලයෙන් බ්‍රහ්ම පාරිසජ්ජේ උපදිනවා. මධ්‍යම වූ ප්‍රථම ධාන කුසලයෙන් බ්‍රහ්ම පුරෝහිතයේ උපදිනවා. මේ එතකොට උසස් වූ උත්කෘෂ්ට උණු ප්‍රථම ධානයේ මහා බ්‍රහ්මේ උපදිනවා. ප්‍රථම ධානයේ පරිත්ත නම් කොහේද? බ්‍රහ්ම පාරිසජ්ජේ. මධ්‍යම නම් බ්‍රහ්ම පුරෝහිතේ. උත්කෘෂ්ට නම් चतुर्थ ध्यान प्रणीतनाम पंचम ध्याने इतकोटे वेहपले पंचम ध्याने टेम संज्ञा विराग वाटला अभी मी मिथन तृतीय ध्याने नतुव गत्ते द्वितीय तृतीय देखम एकटे नहिंदा इतकोटे ध्यान पहा क्रमेट हतर क्रमेट गत्ताम चतुर्थ ध्याने विदि मी कथा करन्ने पंचम ध्याने वेहपले उपदिनवा पंचम ध्याने मे संज्ञा विराग विदियट वडला असंज सत्वयांकिते उपपत्ति लबनवा एक यानी हित नैति करगान्नट कटियुतु करला रूपनवकया पमनक् तियेन असंज सत्वे उपदिनवा मे पंचम ध्यानियम वैरदि विदियट निवन होयान्न यैम निसा एतं कर्मवादी तीर्थकयो हित तियेदि तमाय मे हैम ऐलीम बेंदीम वेन्ने तवटीम वेन्ने एक हिंदा मम्मगे हित नैति करगान्न ओन कियला हिते वैदि दकला हित नैति करान्न हितागेन कसिन भावना वलिन पंचम ध्यान उपदवागेन असंज भावी उपदिन्नट वायो कसिने ओस्से कटियुतु करला ए कट्टिय मलेरियावकिन एहि उपदिनवा हितक नैति उनाट महाकल्प 500 अवसन उनाट पस्से नवत सिस्स भावी पहल वेनवा पंचम ध्यानलाभी अनागामी अय पंच सुद्धावास उपदिनवा पंच सुद्धावास कियान बलन्न अविहय अतप्पय सुदस्य सुदस्य अकनित्तका महाकल्प 16000 16000 का आवश्यक तीन कोहेद अविहय 8000 का आवश्यक तीन ने सुदस्य हारदासक सुदस्य दिदासक अतप अतप दहासक එංගිතින් ඔය ඇත්තන්ට ඔක්කොම උගන්වලා තියෙන හින්දා අනුලෝම ප්‍රතිලෝම ක්‍රමයට කොයි විදිහෙන් හැවත් උත්තර දෙන්න පුළුවන්කම තියෙන්න ඕන. ඊට පස්සේ පංචම ධානලාභී අනාගාමී සුද්ධාවාසයේ උපදිනවා. සුද්ධාවාසයේ විනත් කට්ටිය උපදින්නේ නෑ කිසිම හේතුවක් මත. සුද්ධාවාසයේ උපදනවා නම් උපදින්නේ කවුද? අනාගාමී. අනාගාමී වැඩවසනවා නම් වැඩවසන්නේ කවුද? पंच शुद्धा सुपदीन अनागामी आई भीतर आये इतनी अनागामी इतना दिन आर्य में රහත් භාවයට පත් වෙච්ච උනාන්සේලා සයන. එතනම රහත් භාවයට පත් වෙනවා. ඒක අනාගාමි වෙලා එහි ඉපදිච්ච කෙනෙක් අහපව කාම් භූමියේ උපදිනවද? නෑ ස්වාමීන් වහන්සේ. උපදින්නේ නෑ. නෑ ස්වාමීන් වහන්සේ. හේතුව? නැවත ඉපදීම. එතන කාම රාග පටිගය සම්පූර්ණයෙන්ම නැසලා තියෙන හින්දා එතන උප්පත්තිය ලැබුවේ.
අනාගාමීන්ගෙන් සද්ධාධිකයෝ අවිහෙ වීරියාධිකයෝ අත අපේ සතිය අධික කට්ටිය සුදස්සේ සමාධිය අධික කට්ටිය සුදස්සියේ ප්‍රඥාව අධික කට්ටිය අකනිත්තේ උපදිනවා සද්දින්දියේ විරින්දියේ සතින්දියේ සමාධින්දියේ පඤ්ඤින්දියේ අනුව ඔන්න අවි අතප සුදස් සුදස්සී අකනිත්ති උපදින විදිය සද්දින්දිය අධිකය නම් විරින්දිය අධිකය නම් සතින්ද්‍රිය සුදස්සේ සමාධි ඉන්ද්‍රිය සුදස්සේ අඤ්ඤ ඉන්ද්‍රිය අකනික්තක වේතු කොයි ඉන්ද්‍රිය ධර්මද බලවත් කර ගනිමින් ඉන්නේ ඔය පහම සමර්ථමක තියාගෙන මේ භවීම මගපල් ලබන්න කටයුතු කරගන්න අරූප ධානලාභී පිළිවෙලින් ආකාසා නංචායත්නාදී භූමිවල උප්පත්තිය ලබනවා අරූප ධාන ලැබූ කට්ටිය පිළිවෙලින් ආකාසා නංචායත්නාදී භූමිවල උප්පත්තිය ලබනවා පැහැදිලිද හැමෝටම තේරුණානේ අපේ සංඥාසත් ත්‍රිවේතක ඕමක එකට සිතක් විදියට නිදසුණක් ගත්තොත් කොහොමද සංඥාන්සේ තිහේතුක ඕමක විදියට ගත්තාම ප්‍රඥාව දුර්වලයි කියන්නේ අපි මෙහෙම හිතමුකෝ අලෝභයක් තියෙන අදෝෂයක් තියෙනවා නමුත් කර්ම කර්මඵල විශ්වාස කිරීම ගැන ලොකු පැහැදීමක් විශ්වාසයක් නැහැ නමුත් සාමාන්‍යයෙන් ඒක හොඳයි කියලා හිතනවා මේක කළොත් හොඳයි කියලා හිතන තව කෙනෙක්ගේ මෙහෙවීමෙන් හරි මේක විය යුතුයි කියලා හිතනවා නමුත් ස්කන්ධ ධාතු ආයතන ආදී ගැන හොඳ ගැඹුරු නුවණක් ඒ වගේම කර්ම විපාක දෙන විදිය ගැන හොඳ මුහුකුරා ගිය නුවණක් ඒකේ මේ වගේ ප්‍රතිඵල ගොඩක් ලැබෙනවා ආදී විදියට නුවණ මුහුකුරා යෑමක් නැතුව කරනවා නමුත් නුවණ යම් මට්ටමක තියෙනවා මුහුකුරා යන්න නැතුව කරනවා පැහැදිලිද ඒ කියන්නේ සංසාර සෝමනස සාගත ඥාන සම්පයුක්තයි උපේක්ඛා සාගත ඥාන සම්පයුක්තයි දෙකට පරිබාහිරයි නෑ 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 සෝමනස සාගත ඥාන සම්පයුක්තයි උපේක්ඛා සාගත ඥාන සම්පයුක්තයි ඥාන සම්පයුක්ත උනාට ඥාන සම්පයුක්ත බව උත්කුෂ්ඨ නැහැ ඥාන සම්පයුක්ත බව දුර්වලයි දැන් නුවණ යෙදෙන එක ප්‍රබල විදිහටත් නුවණ යෙදෙන්න පුළුවන් දුර්වල විදිහටත් නුවණ යෙදෙන්න පුළුවන් නේද දැන් ඕනෑ විෂයක් ගත්තහම ඒ ඕනෑ විෂයක ප්‍රවීණ මට්ටමකුත් තියෙනවා දුර්වල මට්ටමකුත් තියෙනවානේ ඒ කියන්නේ දක්ෂ බාස්ත හොඳ ඉක්මනීම ලෙඩේ හන්න ගන්න පුළුවන් මක බාස්තේක බාගට ලෙඩේ හන්න ගන්න පුළුවන් ඒ විදිහට ගන්න එපා මේක තේරුම් ගන්න කිව්වේ අවසර හැඳුනනේ දැන් මේ ලං මනුෂ්‍ය වර්ෂ හැටියට 1600ක් වෙන පරිනිර්වෘත වසවර්තියේ හාමුදුරනේ දැන් බුදුහාමුදුර පිරුණන් පාලා තාම දවසයි පැය ගානයි වෙන්නේ නේද ඕපින්වන්ත මහත්මයා පරිනිර්වෘත වසවර්තියේ දවසයි පැය ගානක් වෙනකොට මහා බ්‍රහ්මයේ ඊට වඩා අඩු ගානක් එතකොට තව මේ ආකාසානංචායතන ආදී තැන් වලට යනකොට ඊටාම සුළු කාල සීමාවක් ඔය වගේ තමයි ස්වභාවය. එහෙමයි වෙන්නේ. ස්වාමීන් වහන්සේ අවසරයි දැන් භාග්‍යවතුන් වහන්සේ අපට මේ මේ ලෝකේ සමාන මේ ලෝකේම කියන්නේ මේ ආත්ම භවයේදීම නිවන් දැකීමට තමයි මම හිතන්නේ මේ අපි උනන්දු කරවන්නේ ඊට අමතරව මේක බැරි නම් වෙනත් බ්‍රහ්ම ලෝකවල ඉපදෙන්න කියලා අනුදැන වදාරලා තියෙනවා ස්වාමීන් වහන්සේ ලෝතුරා සම්මා සම්බෝධියටපත් වෙන්න සමහරුන් කැමති පච්චේක බෝධියටපත් වෙන්න තවත් සමහරුන් කැමති අග්‍රස්සාවක බෝධියට ඒ කියන්නේ ශ්‍රාවක බෝධිය අග්‍රස්සාවක බෝධියට හෝ මහා ශ්‍රාවක බෝධියට තවත් සමහරුන් සියපිලි සිඹියාපත් වෙන්න ඔය විදිහට එක එකනා කැමති බෝධි තියෙනවා
ඉතින් ශ්‍රාවක බෝධි විවිධාකාරය අග්‍ර ශ්‍රාවක මහා ශ්‍රාවක වගේ ප්‍රකෘති ශ්‍රාවක ඉතින්ද සමහරුන්ට පුළුවන්කම තියෙනවා ඒ අය දැන් විඳින විපාක විඥාන ස්වභාවය නිසා කල් නොයවාම හේතු සම්පත් මොහුකුරා ගිහිල්ලා තියෙන විදිය අනුව චිත්තසන්තති ඥානේ මනවින් හසුරුවල ප්‍රඥා පාරමිතා ආදී පාරමිතා සියල සම්පූර්ණ කරගෙන තියෙන හින්දා ධර්ම ශ්‍රවණය කරමින් කටයුතු කරනකොට උග්ගටිතාඤ්ඤ තත්ත්වේ නම් ඒ ඇයට වහා ධර්මාභෝධය ලබන්න පුළුවන්. හැබැයි එහෙම කට්ටිය ගොඩක් අඩු වෙනවා. විපචිතාඤ්ඤ නම් තවත් ඒ ඇයට විස්තර වශයෙන් ධර්ම ශ්‍රවණය කරද්දී අද උනත් මඟපල් ලබන්න පුළුවන්. එහෙම අයත් අඩුයි දැන් නම්. නිය මට්ටමේ ඉන්න අය නම් එක එක ක්‍රියාකාරකම් කරලා ඒ ඇත්තන්ට මඟපල් ලබන්න පුළුවන්. හැබැයි පදපරම කට්ටියට මේ භවයේ අර උග්ගටිතාඤ්ඤ විපේතාඤ්ඤ නිය කට්ටිය ඉන්නවා ති හේතුක උත්කෘෂ්ඨ ඥාන සම්පයුත්ත කුසාසිත ඇතු උප්පත්ති ලෝපය ඉන්නවා ඒකෙත් ඉහළම මට්ටමේ උග්ගටිතාඤ්ඤ විපේතාඤ්ඤ නිය කියන දුර්වල මට්ටම දක්වාමත් ඉන්නවා. හැබැයි සමහර කට්ටියට එහෙම බෑ. ඒ කට්ටිය පදපරම මට්ටමේ ඉන්නේ. පදපරම මට්ටමේ ඉන්න කට්ටියගේ දස පාරමිතා උපපාරමිතා පරමත්ත පාරමිතා ආදිය ඒ අයට මේ භාග්‍යවතුන් වහන්සේගේ බලාපොරොත්තුව මේ මොහොතේම මඟපල් ලැබීම උනත් ඒ අයගේ දුර්වලකම තමයි ඉන්ද්‍රිය ධර්මයෝ දුර්වලකම බල ධර්මයෝ දුර්වලකම බෝධිපාසක ධර්මයෝ දුර්වලකම. ඒ නිසා ඒ අයට මඟපල් ලැබිය හැකි තත්ත්වයකට ඒ අයව ගණ්ඩ සිද්ධ වෙනවා. ඒ වෙනුවෙන් දාන සීල භාවනා දාන සීල නික්කම ප්‍රඥා වීර්ය ඉවසීම සත්‍යවාදී බව අදිස්ථානීය මෛත්‍රී උපේක්ෂාදී පාරමී උපාරමී පරමත්ත පාරමී වලේ කටි හසුරවන්න වෙනවා. එහෙම හසුරුවනකොට ඒ උදවියට ධ්‍යාන උපදවා ගන්න පාර කියලා දෙන්න වෙනවා. මොකද ති හේතුක මට්ටමක විපාක විඥාන කෙනෙක්ට ලැබෙන එක ගොඩක් ප්‍රයෝජනවත් වෙනවා. ඒ නිසා සමත භාවනා උගන්වනවා, ඒ වගේම විදර්ශනා භාවනා උගන්වනවා. සමත විදර්ශනා දෙයාකාරයේම ඒයගේ චිත්තසන්තතිය තුල පූර්වභාග ප්‍රතිපදාව ශක්තිමත් කරවන්නට ඕනේ. පූර්වභාග ප්‍රතිපදාව ශක්තිමත් කරද්දී මේ ජීවිතේ තව පැයකින් දවසකින් සතියකින් මාසකින් අවුරුද්දකින් අවුරුදු ගානකී මේ ජීවිතයේ අවසන් හොස් මෙහෙලන කම බැරි වුණත් ඊළඟ භවයේදී හෝ ඒත් ඒ ජීවිතෙත් අවසන් හොත් මෙහෙලන උස් මෙහෙලන කම බැරි වුණොත් ඊට පස්සේ භවයේ හෝ ආත්ම භව 5, 10, 50, 500, 1000, 10,000, 10,000,000, 10,000,000,000 ගිහිල්ලා හරි කවදා හරි ඒ කෙනාගේ හේතු සම්පත් මුහුකුරා යන තත්ත්වයට පත් කරනවා. භාග්‍යවතුන් වහන්සේ මේ සී සද්ධර්මයේ තුලදී හැකියාව තියෙන කෙනා හේතු සම්පත් මුහුකුරා ගිය කෙනා අද මේ මොහොතේ හරි කරගන්න ඕනේ. ඒ දුර්වල මට්ටම ඉන්නවනම් ඒ කෙනා හැකිතාක් ඉක්මන් භවයකම මඟපල් ලබන්න කටයුතු කරන්න ඕන. තුන්තරා බෝධියෙන් එක්තරා බෝධියකට පත්වීම තමයි නුවණැති උදවියගේ උත්සාහය. පැහැදිලිද? පැහැදිලි සෝනස. ඒ කියන්නේ එතකොට දැන් අපිට මේ දැන් සමහරක් අපි අහනවානේ දිව්‍ය ලෝකෙට හිත තියාගන්න ආදි වශයෙන් අපි එක්තරා දේශනාවල් අහනවා. කියන්නේ නමුත් බුදුන් වහන්සේ භාග්‍යවතුන් වහන්සේ එක්තරා ලෝකෙවල් අනුමත කරලා නැහැ. මෙතෙන් කියන්නේ මෙතෙන් යන කියලා නේ සම්දස්. නමුත් සාමාන්‍යයෙන් අපේ මහත්මයා කිසිසේත්ම භාග්‍යවතුන් වහන්සේ අර දිව්‍ය ලෝකෙට හිත පිහිටුවා ගන්න මේ දිව්‍ය ලෝකෙට හිත පිහිටුවා ගන්න මේ මොහොතේ චතුරාර්ය සත්‍ය අවබෝධය ලබන්නේ දේශනා කරන්නේ භවයේ පොඩ්ඩක්වත් වර්ණනා කරන්නේ නැහැ. නමුත් ඒ පුද්ගලයින්ගේ වරදේ හැටියට සමහරුන් ඉන්න හේතුක දුගතියෝ. නමුත් අහේතුක දුගතිය අපිට බෑනේ. සුගතියට අරගෙන තිහේතුක මට්ටමක නැත්තන් නිවන් දක්වන්න කොහොමද අපි ගෙම්බේ කැඳියෙක් නිවන් දක්වන්නේ? සමහර අන්ධගොලි බීරි මන්දබුද්ධික අහේතුක සුගතියයි නේ. කොහොමද විපාකාන්තකායකින් මිදින කෙනෙක්ව නිර්වාණ අවබෝධයට යවන්නේ? සමහර දිහේතුකයි නම් මොන හේතුවෙන්වත් ඒයට ඥාන සම්පයුත්ත විපාකසිත වල තියෙන තත්ත්වයකින් ගන්න පුළුවන් උපරිම ප්‍රයෝජනේ අරන් දෙන්න හැකියාවක් නැහැ. සමහර ඇත්තෝ ඉන්නවා තිහේතුකයි ඒ උනත් ඒකට ක්ලේශා අන්තරායෙන් ඉන්නවා. කර්මාන්තරායන්ගේ මේ එවාගෙම ආඥා වතික්කමාන්තරායන්ගෙන් ඉන්නවා. ඒ කට්ටිය මේ තමන් දැන් මේ ඉන්න තත්වයෙන් වැඩි තැනකට ගිහිලා මේ මඟපල් ලබන්න බැරි තත්වයකට පත් කරගෙන ඉන්නවා. ඒ වගේ ඉන්නකොට ඒ අයව අපිට පුළුවන් කමක් නැහැ නිවන් දකින තත්වයට පත් කරන්න. ඉතාම අතලොස්සක් දෙනවා තමයි මේ ගමන යන්නේ. තෙරුවන් සරණයි. ප්‍රශ්න කොටස් දෙකකට කඩලා අහන්න වෙනවා. දැන් බුද්ධෝත්පාද කාලයේ මේ බුදුන් වහන්සේගේ ශ්‍රාවක යෝවන මේ හාමුදුරුවරු මේ අපිට ධර්මයේ දේශනා කරනවා. මේ අවස්ථාව තමයි අපිට මම කියන්නේ මනුස්ස ලෝකෙ තමයි නිර්වාණ සම්පත්තිය ලබා ගන්න පුළුවන් එකම තැන. මේ දිව්‍ය ලෝක කෙරෙහි
මේ ධර්මය අහනකොට මට ඒක තේරුනේ දිව්‍ය ලෝක තියෙන බව දැනගෙන එහෙ ගිහින් අපි තවදුරටත් නිර්වාණ සම්පත්තිය ලබා ගන්න උත්සාහ කරොත් ඒක තණ්හාවට ගිහිල්ලා නැවතක් භවයක් ඇති වෙන්නේ නැද්ද බුදුරජාණන් වහන්සේ මොනසූත දේශනාවේදීද දිව්‍ය ලෝකයක හිත පිහිටුවාගෙන එහි උප්පත්තිය ලැබලා ඉතින්දි මගපල් ලබන්නේ කියලා දේශනා කරපු තැනක් අපිට හම්බ වෙන්නේ භාග්‍යවත් තිලෝගුරු බුදුරජාණන් වහන්සේ විසින් අහවල් දිව්‍ය ලෝකේ හිත පිහිටුවාගෙන ඉඳලා එහි දිව්‍ය ලෝකයට ගිහිල්ලා මගපල් ලබන්න කියලා දේශනා කරපු කිසිම සූත්‍ර දේශනාවක් අපේ පින්වන්ත මහත්මයා අපිට හම්බ වෙන්නේ නැහැ නේද අන්න ඒක තමයි මට තියෙන ගැටලුව එහෙම හම්බෙන්නේ නැති තැන අපි මම නෙමෙයි මම දන්නේ නැහැ මම දිව්‍ය ලෝක ගැන මට කිසි අත්දැකීමක් නැහැ ඇයි මේ දිව්‍ය ලෝක ගැන හිතලා දිව්‍ය ලෝක ගැන කල්පනා කළා එහෙ ගිහින් මෙච්චර ආවිස තිනෝ එහෙ ගියාම මෙහෙමයි මේ මනුස්ස ලෝකේ තමයි මම දන්න මට තේ වැටෙන තරමට නිර්වාණ සම්පත්තිය ලබා ගන්න පුළුවන් එකම දැන අපිට ධර්මයේ අහන්න පුළුවන් ධර්මයේ දකින්න පුළුවන් ධර්මයේ දැනෙන ස්ථානයක් මේ පංචස්කන්ධයටම අපිට ධර්මයේ මේ සලායතන වලින්ම අපිට මේ ධර්මයේ උකහා ගන්න පුළුවන් එකම ස්ථානය තමයි මනුස්ස ලෝකේ. ඉතින් මේ මනුස්ස ලෝකෙට එහා තව ලෝකයක් තියෙන බව දන්නේත් නැතුව මේ දිව්‍ය ලෝක ගැන ඉගෙනගෙන එහෙ ගිහින් අසවලා මෙහෙම වුණා අරයා මෙහෙම වුණා කියලා කිව්වට ඒක එහෙම යන්න අපේක්ෂාවක් තියාගෙන කරන කෙනෙකුට තණ්හාවට ගිහින් නැවත භවය ඇති වෙනව නේද? භවයේ මේ බබ් මේ ඊට වැඩිය පහත් කියන්නේ දැන් මේ ධර්මය අහන්න අහන්න අපේ ප්‍රඥාවයි දියුණු වෙන්නේ බුද්ධියට වැඩිය එහා ගිය දෙයක් ප්‍රඥාව කියන්නේ ප්‍රඥාව තියෙනවනේ මේ බුද්ධ දේශනාව මේ දැන් අවුරුදු 2600කට එහා දේශනා කරපු දෙයක් මේ බාහනක පරපුර කටින් කට ගෙනල්ලා පොත්පත්වල ලියලා මේ ඔබ වහන්සේලා මේවා ඉගෙනගෙන අපට උගන්වන දේ අපි ඉගෙන ගන්න අපට තේරුම් ගන්න අපි යම් කිසි පිනක් කළ දිනන ප්‍රඥාවක් තියෙනවා. ඉතින් එතන අර විදිහේ චේතනාවක් ඇතිවෙන්නේ නැහැ. මෙහි නැති වුණාට හරි පුළුවන්. ඒ ගියෙන් අපි ඒක කරගන්න. ඒක තණ්හාවට නේද එන්නේ. එතකොට ආයි භවය ඇති වෙනව නේද? ඔය එතකොට එහෙම තණ්හාවක්, එහෙම භවයක් ඇතිවෙන විදිහට උගන්වන ගුරුවරයාගේ අඩුපාඩුව මොකද්ද? ගුරුවරයාගේ නෙමෙයි එතන ප්‍රශ්නේ තියෙන්නේ අහන කෙනාගේ. ගුරුවරයා කියන්නේ තණ්හාවක් ඇති කරගන්න කියන කවදාවත් හාමුදුරු කෙනෙක් ධර්මයක් දේශනා කරන්නේ නැහැ ඔයගොල්ලෝ තණ්හාවක් ඇති කරගන්න කියලා. දැන් එතකොට දැන් තිස්සකරින් පින්වන්ත ඔබතුමිය විසින් දිව්‍ය ලෝකයේ හිත පිහිටුවා ගැනීමක් ගැන සමහර දේශකයෝ කියනා වගේ කතාවක් කිව්වද මෙතෙන්දී? ඒයි දැන් ගොඩක් අය මේ එහෙම දැන් කියනවනේ දැන්. එතකොට එහෙම කියන දේශකයෝනේ අපි ගුරුවරු විදියට ගන්න. එහෙම කියන දේශකයින්ගේ අඩුපාඩුව මොකද්ද? අඩුපාඩුව කියන්නේ ඉතින් මේ නිවන කල් දැමීම මේ මිනිස්සුන්ව රැවටීම නිවන කල් දැමීමද අපි මේ කියලා දෙන ධර්මයේ නොදන්නාකමද දෙකම එතකොට මේ කියලා දෙන ධර්මයේ නොදන්නාකම කියලා කියන්නේ එතකොට මේ දේශකයාගේ නොදන්නාකම නිසා ශ්‍රාවකයා අතරමං වීමක් වෙනවනේ හොඳම දේ තමයි අභිධර්මයේ දැන ඉගෙන ගන්න එක අභිධර්මයේ දැන ඉගෙන ගන්නවා නම් හැම ප්‍රශ්නයකටම උත්තර හම්බ වෙනවා මෙතෙන්දිම එහෙම නේද එතකොට අපි කරන්න ඕන මේ වගේ වටිනා කාලයකදී අපි පාවිච්චි කරන්න ඕන ඊය දන්නේ නැති දේවල් ඊගෝලෙන්ට කිව්වට අපි ඉතින් අභිධර්මයේ දන්නේ නිසා ඔය ඇත්තන්ට උගන්වනවා අපි දන්න පාඩයන් ඔය වැඩක් නෑ අපිට ඉන් දිව්‍ය ලෝක කියලා තියෙනවා කියලා ඔය කියවෙන්නේ දැන් ඔබ වහන්සේම කිව්වනේ අර දිව්‍ය ලෝකෙ මෙච්චර ආවිස තියෙන මේ දිව්‍ය ලෝකෙ මෙච්චර ආවිස තියෙන අපි කොහොමද අපට අත්දැකීමක් නැතුව ඉන්ද්‍රියලට මේ පංචේන්ද්‍රියට ගෝචරේ නොවන කිසිම දෙයක් ගැන කොහොමද අපි කොහොමද අපි කතා කරන්නේ දැන් ඒකනේ කියන්නේ රතන ස්වාමීන් වහන්සේත් කියනවානේ අර දිව්‍ය ලෝකෙ මෙච්චර ආයස තියෙනවා මේ දිව්‍ය ලෝකෙ මෙච්චර ආයස තියෙනවා කියලා ඉතින් තියෙන දේ තියෙනවා කියලා කියන්න එපා හැබැයි තියෙන දේ තියෙනවා කියලා කියන්නේ ඔය ඇත්තන්ට ඒවත් අනිත්‍ය දුක්ඛ අනාත්මයි කියලා පෙන්වලා දීලා ඕව ගැන ඇලීමක් තියාගෙන වැඩක් නැහැ අවබෝධය ලබා ගන්න මෙහෙම මේ මොහොතේම සනාතීට පත්තන ස්කන්ධ ධාතු ආයතන ඉන්ද්‍රිය ලෝකයේ තියෙන ස්වභාවයේ තීරුම් අරගෙන කෙලසුන් අසන්නනේ මග පෙන්වන්නේ ඒක වැරදිද ඒව වැරදි නැහැ ඒව නෙමෙයි වැරදි මේ දිව්‍ය ලෝක මේ සමහර තැනක මම අහලා තියෙන මේ භාවනාව ඉදිරි කරාම මේ දිව්‍ය තල කියන්නේ මේ තමන්ගේ භාවනාව ඔස්සේ තමන් මේ මේ මන් දන්නේ නැහැ ඒව විවර වෙනවලු එතකොට දිව්‍ය ලෝක වගේ තමයිලු ඒ කියන්නේ තමන් මේ පංච ඒ කියන්නේ පස්පව් වලින් දස කුසල් වලින් කියන්නේ කෙලේව අයින් කරාම ඇත්ත වශයෙන්ම දිව්‍ය ලෝකයක් තමයි මිනිස්යාගේ හිත
ඉතින් මේ මනුස්ස ලෝකේ ඉඳගෙන දිවි මේ අපි දිව්‍ය ලෝක යන්න මේ බණ භාවනා කරලා මෙහෙ බැරි වුණොත් එහෙ පුළුවන් කියන එක හරියට අර නිකන් මට නම් තේරෙන්නේ නැහැ ඒක මට අවශ්‍ය නැහැ ඒක තේරුම් ගන්න මම ඒක හරියටම හරි ඒක ඊ විදිහට උගන්වන අයට කියන්න ඕන ඕක කොහොම උගන්වන්න එපා කියලා හැබැයි එහෙම උගන්වන අයට එහෙම කියලා මේ අපි වගේ මෙහෙම උගන්වන අයට කියන්න ඕනේ ඒක තමයි ස්වාමීන් වහන්සේ කවුරු හරි කෙනෙක් ධ්‍යාන උපදවා ගත්තොත් කසිනාදී භාවනාවලින් ප්‍රථම ධානය ඒක පරිකාරම උද්ඝහ ප්‍රතිභාග නිමිති පහු කළ ප්‍රථම ධාන ද්විතීය තුතිය චතුර්ථ ධාන උපදවා ගත්තොත් අෂ්ටඵල සමාපatti උපදවාගෙන අභිඥා උපදවාගෙන ඉදිරියට යනකොට ඒ තමන්ටම ප්‍රත්‍යක්ෂ විදියට පැහැදිලිවම පේනවා නම් මේ මනුස්ස භූමියේ තිහලින් චාතුරු මහරාජික තාවතිංස යාමතුස්ත නිම්මාරති පාරිනිම්මිත වසවාති දිව්‍ය ලෝකවල දෙවුරු ඉන්නවා කියලා ඒ දිව්‍ය ලෝක එහෙම තියෙනවා ඒක බොරුවක් නෙමෙයි ඒක ඇත්ත නමුත් ඒවා ඒ ඉන්න කට්ටි ඉන්න උපදින දෙවිවරු චුත වෙනවා මැරෙනවා ඒකත් එක සත්වයේ වාසස්ථානය සත්වයේ වාසය කරන තැනක් ඊටත් ඉහළින් බ්‍රහ්ම ලෝක තියෙනවා අර ධ්‍යාන උපදවා ගත්ත කෙනා ඒක දකිනවා ඊටත් ඉහළින් තව බ්‍රහ්ම ලෝක තියෙනවා ඒ පහළම තිරිසන් අපාය විතරක් වෙන්නට තව නරක ප්‍රේත වගේ තැනුත් තියෙනවා තමන්ම ප්‍රත්‍යක්ෂ වශයෙන් ඒ කවුණු දැකලා තියෙනවා ඒ උදවිය සසරේ භයානකම තවත් තීරුම් අරගෙන ඒ වාට ඇලෙන්නේ නැතුව ඒ වාට ඒවා සමග ගැටෙන්නේ නැතුව සසරේ ගැන කලකිරෙන්නේ ඒක පාවිච්චි කරලා නිවන් දකින්නට ඒක ප්‍රඥාව දියුණු කරගන්න උපකාරයක් කරගන්නවා අන්න ඒ වගේ කරගත්තනම් හරි නේද ඌවත් එක ගැටෙන්නේ ඇදෙන්නේ මම ඌව ගැන හොයන්නේ නැතුව මේ කියලා දුන්නු දහම පැහැදිලිද නිවන් දකින්න කටයුතු කරන අද මගපල් ලබන ආර්ය අෂ්ටාංගික මාර්ගයේ අනුගමනය කරලා හොඳයි එහෙනම් ප්‍රමාණවත් නේද හොඳයි එහෙමනම් මෙතෙක් වේලා ඔබ රැස් කරගත් සියලුම පුණ්‍ය කුසල සම්භාරිය ඔය සත්පුරුෂය නමේ මියගිය සසර ගත නෑදෑයිනට දූත පුරා අනුමෝදන් වීවායි කියලා ඥාතීන්ට පින් අනුමෝදන් කරන්න ඉදම්මේ ඥාතීනම් හෝතු ධම්මේ ඥාතීනම් හෝතු සුඛතා හොන්තු ඥාතයෝ ධම්මෝ ඥාතීනම් හෝතු සුඛතා හොන්තු ඥාතයෝ समस्त දිවිරාජ සමූහයා මේ පින් අනුමෝදන් වේවා ඔබ සැවම රකිත්වා ඉක්ල දෙවියන්ට පින් අනුමෝදන් කරන්න ආකාසට්ටාච ආකාසට්ටාච බුම්මට්ටා දේවානා ගාමං හේතු සම්පත්ම වේවායි කියලා නිවනම අරමුණු කරන්න ඉදන් මේ පුඤ්ඤං ආසවක්ඛය වහන් හෝතු නිවන් අවබෝධ වීම පිණිසම හේතු වේවා මේ කුසලයේ බලයෙන් නිවන් දකිනාතුරුම අස්පව් දස අකුසල් කරන බාලයින්ගේද අසත්පුරිස ඉන්ගේද පාප මිත්‍රයින්ගේද ආශ්‍රය නොලැබේවා නානාදී පින්කම් කරන දීලාදී අනන්ත ගුණ පුරන විදර්ශනාදී භාවනා වඩන සත්පුරිසින්ගේද
සත්පුරුෂයන්ගේද කල්යාණ මිත්‍රයින්ගේද ගුණදාදී ආරි මහෝත්තමයින්ගේද ආරි මහෝත්තමයින් ආශ්‍රයම ලැබේවා සත්පුරුෂ පින්වත්නි පින්වන්ත ඔබටයි අපි ආශිර්වාද කරන්නේ අදත් මේ සඳහා සහයෝගය ලබා දුන්නු අපි සිස්සේ අපරේකේ පඤ්ඤාසාර පොඩි හාමුදුරුවෝ මාතර දමිත පොඩි හාමුදුරුවෝ කාර්යමණ්ඩලයේ සියලු පින්වතුන් ධර්ම දාන දායකත්වයේ දරුව අබිදා බිහි පදිංචි ධම්මී ගමගේ මහත්මාණන්ගේ දයාබර මහත්මිය සාති ගමගේ මහත්මිය විවිධ රටවල සිටන ඔය පුණ්‍යවන්ත සදෑබද සත්පුරුෂ මහත්ම මහත්මීන් දූ පුතුන් සැමට තුනුරුවන්ගේ සානෙන් නිදුක් නිරෝගී දීර්ඝායස ලැබේවා අභිවාදන සීලස නිච්ඡං වතාපචායිනෝ චතරු ධම්මා වඩ්ඩಂತಿ ආයුවන්නෝ සුඛං බලං ආයුරාරෝග්‍ය සම්පatti සග්ග සම්පatti මේවචේ අතෝ නිබ්බාන සම්පatti ඉමිනාති සමිච්ඡතු සාදු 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 ඔබ සියලු දෙනාම ස්වාමීන් වහන්සේලා වන්දනා කරමු අපරස්කරගත් අවසීලු කුසල් ස්වාමීන් වහන්සේලා අනුමෝදන් කර සිටිමු ඒ වගේම ස්වාමීන් වහන්සේලා රසකරගත් අවසීලු කුසල අපත් අනුමෝදන් කරගනිමු අපතින් මොනෑම හෝ ආකාරයක අවතක් ස්වාමීන් වහන්සේලාට මහා සංඝරත්නයේ සිදු වුණා නම් මහා සංඝරත්නය කමා කරවා ගනිමු ඕකාස වන්දාමි භන්තේ ඕකාස කතම් පුඤ්ඤං සාමිනා අනුමෝදිතබ්බං සසතනමුතං සාමිනා කතම් පුඤ්ඤං මයිහං දාතබ්බං සසතු අනුමෝදිත සාදු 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 අනුමෝදාමි ඕකාස ద్వාරත්තේන කතං සබ්බං අච්ඡයං කමතමේ බද්දේ ඕකාස කමාමි බද්දේ සසතු කමං කමතබ්බ උතියම්පි ඕකාස කමාමි බද්දේ සසතු කමං කමතබ්බ සතියම්පි ඕකාස කමාමි බද්දේ සාදු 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 සීලවන්තං ගුණවන්තං ගුණ්‍යත්තං අනුත්තරං දුල්ල බේන මයාලත්තන් සාරි පුත්තාදිතේ රාම අගතං පතිපාතියා සදා සීල දයාවාසං නමා මහ සාදු සාදු.